ශුභ දවසක් වේවා ප්‍රිය අසන්නෙනි. මේ පාස්ටර් නෙවිල් දිනපතා ඔබ වෙත ගෙන එන ආස්කමේ වචනයයි. අද දෙසැම්බර් මාසේ 15 වෙනිදා. ජේසුස් ක්‍රිස්තුස් වහන්සේගේ උතුම් වූ නාමයෙන් මම ඔබට පළමු ආශිර්වාද ගෙන එනවා. ප්‍රියදර දරුවනි, අද ජීවනයේ කෑම යසාය පොතේ 9 පරිච්ඡේදයේ 6 වගන්තියෙන් අපි මෙනෙහි කරන්නට යනවා. බයිබලයේ කියන්නේ මේ විදිහට, මක්නිසාද අපට ලදරුවෙක් උපන්නේය, අපට පුත්‍රයෙක් දෙන ලද්දේය, ආණ්ඩුව දුන් වහන්සේගේ කරපිට තිබෙන්නේය, උන්වහන්සේගේ නාමය අපූර්වය, මන්ත්‍රීවරයාය, පරාක්‍රමවත් දෙවියන් වහන්සේය, සදාකාල පියානෝය, සමාධානී කුමාරයායයි කියනු ලබන්නේය කියලා. ඉතින් මේ යසාය දිවස්වරයා යේසුස් ක්‍රිස්තුස් වහන්සේ ඉපදෙන්න අවුරුදු 700කට ප්‍රථමයෙන් දෙවියන් වහන්සේට කතා කරලා ඔහු යසාය 7:14 ඔහු කියනවා කන්‍යාවකට මේ ගර්භිණී වෙන්න යන බවත්, ඒ වගේම දැන් කියනවා ලදරුවෙක් ඉපදින්න යන බවත්, ඒ ලදරුවා පුත්‍රයෙක් කියලාත් කියන්න යනවා, ඒ වගේම ඒ පුත්‍රයා ආණ්ඩුව උන්වහන්සේගේ කරපිට තියන්න යනවා. ඉතින් මේ පුදුම දේ දිවස් වාක්‍යයෙන් කියන්න පුළුවන් වෙනවා යසායට. ඒ වගේම ඔබගේ අවධානය මට යොමු කරන්න කැමති මේ නාම වලට, කියන්නේ මේ එන මේ පුත්‍රයාට, මේ මනුෂ්‍ය පුත්‍රයාට මොන වගේ නම්ද මේ දීලා තියන්නේ යසාය. උන්වහන්සේගේ නාමයට කියන අපූර්වය කියලා, මන්ත්‍රීවරයායි කියලා, පරාක්‍රමවත් දෙවියන් වහන්සේ කියලා, සදාකාල පියාණෝ කියලා, සමාධානී කුමාරය කියලා, අපි මේ පහක් තියෙනවා. අපි මේ පහම ඉනේ කරමු. පළවෙනි එක කිව්වේ අපූර්වය. මම හිතනවා උන්වහන්සේ තමයි අපූර්වම කෙනා. හා අපූර්වම කෙනා. නැත්නම් ඉංග්‍රීසියෙන් කියන්නේ wonderful කියලා කියන්නේ පුදුම කෙනා. හා මන්ත්‍රීවරය. පරාක්‍රමවත් දෙවියන් වහන්සේ. උන්වහන්සේ දෙවියන් වහන්සේ. දෙවියන් වහන්සේ මේ ස්වර්ගය අතහැර, දෙවිකම අතහැර මේ උන්වහන්සේ මනුෂ්‍යයෙක්ගේ වෙසක් අරගෙන එන්න යන. අනිත් එක සදාකාල පියාණෝ. සදාකාල පියාණෝ මේ ළමයා හම්බ වෙන යන ළමෙක් වෙන සදාකාල පියාණෝ. සදාකාල පියාණෝ. ඒක තමයි සත්‍යතාවය. දෙවියන් වහන්සේ මනුෂ්‍ය වෙසක් ගැන ආවා කියලා විශ්වාස කරන්නේ නැත්නම් අපිට කියන්නේ අන්තර්ගසුස්. පළවෙනි යොහන් දෙවෙනි යොහන් වල කියනවා. මොකද උන්වහන්සේ මාංශගත වුණා කියලා විශ්වාස කරන්න ඕන අපි. මොකද අද ලෝකේ භාගයක් නෝ විශ්වාස කරන්නේ නැහැ. ජේසුස් වහන්සේ මාංශගත වුණා. දෙවියන් වහන්සේ මාංශගත වුණා. ඉතින් මේ දෙවියන් වහන්සේම තමයි තමන්ගේ දෙවිකම අතහැරලා මිනිසෙක් වෙලා මේ ලෝකයට ආවේ, මිනිස්යාව ගලවා ගන්නට මුදවා ගන්න. අනිත් අන්තිමේ කියන සමාදානී කුමාරයා. මම මගේ පොඩි මුලින් කියනවා සමාදානී කුමාරයා, තාම සමාදානී කුමාරයා. නමුත් සමාදානයේ ගින දෙන්නේ දෙවනි පැමිණීමේ. උන්වහන්සේගේ දෙවන පැමිණීමේදී උන්වහන්සේ අපි හැම කෙනෙකුටම සමාදානයේ ගින දෙන්න යනවා. දේව ආශිර්වාදයෙන් පිරි සුබ දවසක් වේවා.